අද අපි උන්වහන්සේගේ වචනය තුල බලන්න යන්නේ දෙවියන් වහන්සේගේ වචනේ කරුණු කොටගෙන දේව ගෞරවය. හalleluya. දෙවියන් වහන්සේගේ වචනේ කරුණු කොටගෙන දේව ගෞරවය අපි බලන්න යන්නේ. පළමුවෙන් අපි මේ ගෞරවය කියන එක දෙවියන් වහන්සේ උන්වහන්සේගේ ගෞරවය ආරක්ෂා කරන්නා වූ කෙනෙක්. හalleluya. ඒ වගේ දෙවියන් වහන්සේගේ ගෞරවය කියන එක දෙවියන් වහන්සේ ආරක්ෂා කරන දෙයක්. ඒක නැති නොවන දෙයක්. එතකොට අපි කවුරුත් කැමති අපිව ගෞරවයටපත් කරන එක, අගෞරවයටපත් කරන එක කවුරුත් කැමති නැහැ. හalleluya. ඉතින් අපි බලන්න යනවා මේ වචනේ තුල යේසුස් වහන්සේ පිය පුත්‍රයෙක් හැටියට මේ පොළවේ ජීවත් වෙද්දී පියාණන් වහන්සේගෙන් කෙබඳු ගෞරවයක් උන්වහන්සේ ලැබුවද කියන වචනය මෙතට අපි යන්න යනවා 2 පේත්‍රස් පළවෙනි පරිච්ඡේදයේ 17 වෙනි පදය වෙතට අපේ අවධානය යොමු කරන්න යනවා. 2 පේත්‍රස් පොතේ පළවෙනි පරිච්ඡේදයේ 17 වෙනි පදය වෙතට අපේ අවධානය සම්පූර්ණයෙන්ම යොමු කරන්න යනවා. දේව වචනේ සඳහන් කරන ආකාරයට මක්නිසාද මොහු මාගේ ප්‍රේමවන්ත පුත්‍රයායයි මොහු කෙරෙහි මම ප්‍රසන්නව සිටිමියයි යන හඩක් උත්කෘෂ්ඨ තේජසෙන් උන්වහන්සේ කරා පහළ වූ කල්හි පියව් දෙවියන් වහන්සේගේ ගෞරවයක් තේජසත් උන්වහන්සේ ලැබුවසේක. දැන් අපි දකිනවා මෙතනදී ජේසුස් වහන්සේ, එතකොට ජේසුස් වහන්සේ පියාණන් වහන්සේගෙන් ලැබූ ගෞරවය තමයි මේ මාගේ ප්‍රේමවන්ත පුත්‍රයා. එතකොට මේ ප්‍රේමවන්ත පුත්‍රයා මොහු කෙරෙහි මම ඉතාමත් සතුටටපත් වෙලා තිබෙනවා, ප්‍රසන්න වෙලා තිබෙනවා. ඒ උත්කෘෂ්ඨ තේජසෙන් යුක්තව දෙවියන් වහන්සේගේ ගෞරවය ජේසුස් වහන්සේට තිබුණාද? ඔව් තිබුණා. ඒ ගෞරවය ඇවිල්ලා නැති නොවන ගෞරවයක් තමයි යේසුස් වහන්සේ ලැබුවේ. දැන් බලන්න යෝහන් පොතේ කතා කරද්දී අපි දකිනවා මම මිනිසයන්ගේ ගෞරවය ලබමි කියන දැන් යේසුස් වහන්සේ කතා කරනවා. මම මිනිසයන්ගේ ගෞරව ලබන්නේ නැහැ. නමුත් මට ගෞරව කරන කෙනෙක් ඉන්නවා. ඒ මගේ පියාණන් වහන්සේ. එතකොට පියාණන් වහන්සේ පුත්‍රයාත් අතරේ තිබුණු සම්බන්ධතාවය ඉතාමත් පුදුමයි. එතකොට සාක්ෂි දෙනවා සුද්ධාත්මයන් වහන්සේ. අපි දකිනවා යේසුස් වහන්සේට මේ තේජසේ ගෞරවය කවුද ලැබුවේ? යේසුස් වහන්සේ. එතකොට යේසුස් වහන්සේ නිතරම බැලුවේ පියාණන් වහන්සේගේ ගෞරවය. නැති නොවන ගෞරවය. මට ගෞරව කරන කෙනෙක් ඉන්නවා. ඒ කවුද? මාගේ පියාණන් වහන්සේ. එතකොට මේ පොළොවේ ඉද්දී යේසුස් වහන්සේට බොහෝතන් අගෞරවයට පාත්‍ර වුණු තැන් තියෙනවා. මම මිනිසයන්ගේ ගෞරවය නොලබමි කියන වචනය යේසුස් වහන්සේ කතා කරනවා. එතකොට අපි දකිනවා මෙතනදී දෙවියන් වහන්සේගේ ගෞරවය තේජසෙන් යුක්තව උන්වහන්සේ ලැබුවා කියලා දෙවචනේ කතා. ගෞරවය කියන්නේ. හalleluya. එතකොට බලන්න මේ ගෞරවය කියන එක ඉහළින් නම් පැමුණුණු දෙයක්. දෙවියන් වහන්සේගෙන් ඉහළින් නම් පැමුණුණු දෙයක්. යේසුස් වහන්සේ ගෞරවයට යේසුස් වහන්සේ ගෞරවයටපත් උනේ තම පියාණන් වහන්සේගේ කැමැත්ත 100% හරි ලෙස සම්පූර්ණ ලෙස ඉෂ්ට කරපු පුත්‍රයා. කවුද? යේසුස් වහන්සේ. එතකොට ඒ ගෞරවය යේසුස් වහන්සේ ලැබුවා මේ පොළොවේදී. ඒක ඇහුණා. කාටද ඇහුනේ? පේත්‍රස්තුමාට ඇහුණා. පේත්‍රස්තුමාට ඇහිලා තියෙනවා. මේ වගේ මේ ගෞරවයක් ලැබුපිය ගැන. එතකොට පේත්‍රස්තුමා මේ වචනේ ලියනවා. එතකොට අපි දකිනවා මේ වගේ දැන් විශේෂ ස්ථාන තුල පේත්‍රස්තුමාලා අත්දැක්කා. මේ වගේ යම් ස්ථාන තුල අත්දැක්කා. අපි ඊළඟට යන් හේබ්‍රෝ පොතේ දෙවෙනි පරිච්ඡේදයට. හේබ්‍රෝ පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදය. නමුත් දෙවියන් වහන්සේගේ කරුණාවේ සියල්ලන් උදෙසා මරණ විඳින පිණිස දේව දූතයන්ට වඩා මදක් පහත් කරනු ලැබුවා උන්වහන්සේ නම් යේසුස් වහන්සේ මරණය විඳ නිසා තේජස සහ ගෞරවය නැමැති උතුම්න පැලඳගෙන සිටින බව අපට පේනවා. හalleluya. එතකොට කුරුසේ මරණය දක්වා යේසුස් වහන්සේ පියාණන් වහන්සේගේ කැමැත්ත ඉෂ්ට කරවෙත් දැන් උන්වහන්සේ මෙතනත් අපි දකිනවා හේබ්‍රෝ පොතේ උන්වහන්සේ ඔටුන්න නැමැති ඒ ගෞරවය උන්වහන්සේ ලබා ගත්තා. එතකොට දැන් දෙක ගන්න. මෙතනත් කතා කරනවා එතකොට උන්වහන්සේ පටන් ගැනීම සිට අවසානයේ දක්වා මේ ගෞරවය කියන එක උන්වහන්සේ
ලබාගෙන ඒක ආරක්ෂා කරපු කෙනෙක්. හාලෙලූයා. ඒකේ අපි දකිනවා ඒ වගේ ගෞරවයක් උන්වහන්සේ ලබා ගත්ත කියලා පුත්‍රයෙක් වෙලා ඉද්දී ඒ ගෞරවය ලබාගෙන සිටියා. දැන් අපි යම් වචනයක් වෙතට මේ ගෞරවය ලබන්න ප්‍රථමයෙන් අපි ළඟ තිබිය යුතු ගුණාංගය මොකක්ද? මේ ගෞරවය ලබන්න ප්‍රථමයෙන් අපි ළඟ තිබිය යුතු ගුණාංගය මොකක්ද කියන එක අපි හිතෝපදේශ පොතට යන හිතෝපදේශ පොතේ 15 වෙනි පරිච්ඡේදයේ 33 වෙනි පදයේ වෙතට අපේ අවධානය යොමු කරමු. ස්වාමින් වහන්සේ කෙරෙහි බය වීම ප්‍රඥාවේ ගුරුකමය. ගෞරවයට පළමුවෙන් යටහත්කම ඇත්තේ. ආමෙන් කියමුද? එතකොට ගෞරවයේ ලබන්ට ප්‍රථමයෙන් තිබිය යුතු දේ මොකද්ද? ආත්මික ගුණාංගය යටහත්කම. යටහත්කම කියන්නේ මේක යටහත් ආත්මය. මේක ආත්මික දෙයක්. යටහත් ආත්මය. ගෞරවයට පළමුවෙන් තිබෙන්නේ මොකද්ද? යටහත්කම. එතකොට අපි දේව ගෞරවය ලබන්න යේසුස් වහන්සේට මොකද්ද තිබුණේ? යටහත්කම. යේසුස් වහන්සේ වගේ යටහත්කමක් නෑ අපිට බයිබලේ හොයන්න. හාලෙලුයා. බයිබලේ හොයන්නේ යේසුස් වහන්සේ වගේ ඒ වගේ යටහත් වුණු කුරුසේ මරණය දක්වා පියාණන් වහන්සේගේ කැමැත්ත තුරට යටහත් වුණු කිසිම කෙනෙක් අපිට අත්දකින්න බෑ. නමුත් මෙතන අපි දකිනවා අපි හොයන්නේ නැති වෙන ගෞරවයක් නොවේ. හාලෙලුයා. නැති වෙන ගෞරවයක් නොවේ. බයිබලයේ තිබෙන විදියට ගෞරවයට පළමුවෙන් මොකද තියෙන්න ඕන? යටහත්කම. හාලෙලුයා. ආත්මිකව දෙවියන් වහන්සේ අපි විහෙරට ගෙන යන්න ආත්මික වශයෙන් තිබිය යුතු දේ තමයි යටහත්කම. මොන වගේ යටහත්කමක්ද? පියාණන් වහන්සේගේ කැමැත්ත කරන යටහත්කම. සර්ව බලධාරී දෙවියන් වහන්සේගේ කැමැත්ත කරන යටහත්කම. දේව වචනේ තුල ගමන් කරන යටහත්කම තිබිය යුතුයි. එතකොට ඒ යටහත්කමත් එක්ක මොකද්ද පැමිණෙන්නේ? අපිට දෙවියන් වහන්සේගේ ගෞරවය. හාලෙලුයා. ගෞරවය පැමිණෙනවා. හාලෙලුයා. දැන් ආත්මිකව අපි වර්ධනය වෙලා යද්දී අපි මොකද්ද කරන්න ඕන? වඩා යටහත් වෙන්න. දෙවියන් වහන්සේ අපේ ජීවිතය තුළ දේවල් සපයද්දී මොකද්ද වෙන්න ඕන? යටහත් වෙන්න. දෙවියන් වහන්සේ අපිව ඒ ගෞරවයට පත් කරන්න අපි මොකද්ද කරන්න ඕන? වඩා යටහත් වෙන්න ඕන. හාලෙලුයා. යටහත් අය බයිබලයේ කතා කරන ලබනවා ඒ අය ගෞරවයට පාත්‍ර වෙනවා. හාලෙලුයා. ඒ යටහත්කම ගොඩක් අපිට වැදගත් වෙනවා. හාලෙලුයා. අපි ඊළඟට හිතෝපදේශ පොතේම 18:12 වෙනි පදය. විනාශයට පළමුවෙන් මිනිස්යාගේ සිත ඔඩොකුව තිබේ. ගෞරවයට පළමුවෙන් යටහත්කම ඇත්තේ. හාලෙලුයා. විනාශයක් ඇති වෙන්න ඊළඟට මොකද්ද අපි දකින්නේ? උඩොකුව උන ගම මොකක්ද ඇති වෙන්නේ? විනාශය. හාලෙලුයා. මේ උඩකුකම ඇති වෙන පළමුවෙන්ම කොහෙද? ස්වර්ගික ස්ථාන තුල. හාලෙලුයා. ස්වර්ගික ස්ථාන තුල තමයි උඩකුකම ඇති උනේ. අද පොළවේ වෙන්න බැයිද ඒක? හාලෙලුයා. දැන් බයිබලයේ අපි දකිනවා මෙතන කතා කරනු ලබනවා දේව වචනය තුල 18:12 වෙනි පදේ කියනවා. උන්වහන්සේගේ වචනේ විනාශයට පළමුවෙන් මිනිස්යාගේ සිත උඩකුව තිබේ. උඩකුකම ආපුගම මොකද්ද වෙන්නේ? එතන වැටීමක් සිද්ධ වෙනවා. ගෞරවයට පළමුවෙන් මොකක්ද තියෙන්නේ? යටහත්කම. හාලෙලුයා. යටහත්කම. දෙවියන් වහන්සේ විශේෂ තෝරගත්තා වූ හැම 16ක් තුල තිබුණා වූ ගුණාංගයක් තමයි මේක. යෝසෙෆ්ගේ ජීවිතේ කොච්චර යටහත්කමක් තියෙනද? ඒ වගේ අපි දැකපුවාම එක එක චරිත තුල තිබුණා වූ යටහත්කම නිසා දෙවියන් වහන්සේ මොකද්ද කරේ? මිනිසයන් අගෞරවයට පත් කරන්න හැදුවත් දෙවියන් වහන්සේ අයව ගෞරවයට පත් කරා. ඇයි? ඒකට හේතුව එයාලා තිබුණා යටහත්කම. ඒ යටහත්කම කියන එක අපිට ගොඩාක් වැදගත් වෙනවා. යටහත්කම තියෙන දෙවෙනි ස්ටෙප් එක තමයි අපි දෙවියන් වහන්සේ අපිව ගෞරවයට පත් කරන එක. හාලෙලුයා. අපි බලන්න යන ස්වාමීන් වහන්සේගේ වචනේ සාමුවෙල් පොතට යන් 1 සාමුවෙල් පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 30 වෙනි පදය බලන්න පෙරලගත්ත කෙනෙක් කයින් කියවම බලන්න එතන දෙවියන් වහන්සේගේ නාමය අගෞරවයට පත්වන පිණිස එළී කියන පූජකයන්ගේ දරුවන්ගේ ජීවිතය එයාලා මොකක්ද කරන්න ගත්තේ? දෙවියන් වහන්සේ දිවුරවලා තිබුණත් ඔබ සදාකාලයටම පූජක වංශය වෙනවා කියලා. ඒ පූජක වංශයේ සදාකාලටම ස්ථිර වුණේ නැහැ.
දෙවියන් වහන්සේ පසුව කියනවා ආපහු උන්වහන්සේ වෙනස් කරන තැනුත් තියෙනවා බයිබලෙ. හාලෙලුයා. එතකොට ඇයි ඒක වෙනස් වෙන්න හේතුව? කියමු බලන්න. හාලෙලුයා. අයියේ. එබැවින් ඊශ්‍රායල්ගේ දෙවියෝ ස්වාමීන් වහන්සේ මෙසේ කියනසේක. නුඹේ වංශයත් නුඹේ පියාගේ වංශයත් සෑම කල්හිම මා ඉදිරියෙහි හැසිරෙනවා ඇතැයි සැබවින්ම කියවෙමි. නමුත් දැන් ස්වාමීන් වහන්සේ කියන්නේ නම් එය මාගෙන් දුර වේවායි කියාය. මක් නිසාද මට ගෞරව කරන්නන්ට මමත් ගෞරව කරමි. මා සුළු කොට සිතන්නෝ නීච කොට සලකනු ලබති. හරි. දැන් උන්වහන්සේ කියනවා මෙතන උන්වහන්සේට ගෞරව කරන අයට උන්වහන්සේ ගෞරවයට පත් කරනවා. හරි. දැන් මම මෙතන මේ තුලින් අපි දකිනවා පරම්පරාවක් හිටිය එලීගේ පරම්පරාව. එලීගේ පරම්පරාවේ අය දෙවියන් වහන්සේට දිය යුතු පූජාව සුළු කොට ඔප්පු කරනවා. ඒ පූජාවල් හරියට සිද්ධ වුණේ නැහැ. ඊපස්සේ මොකද්ද දෙවියන් වහන්සේ කරේ? එලීගේ පරම්පරාව. දෙවියන් වහන්සේ ගොඩක් විශ්වාසයෙන් හිටියා එලීගේ පරම්පරාව ගැන. එලීගේ පරම්පරාව ගැන තද විශ්වාසයක් තිබුණා. පරම්පරාවට පූජක වංශයක් වෙනවා කියලා උන්වහන්සේ විශ්වාසයෙන් තබාගෙන හිටියා. නමුත් ඒක කඩවීමටපත් වුණේ ඇයි? දෙවියන් වහන්සේට දිය යුතු පූජාවන් ගෞරවාන්විතව ගෞරවයෙන් යුක්තව ඒක පැමුණෙන්නේ නැහැ. හාලෙලුයා. දෙවියන් වහන්සේට කළ පූජාවන් ඒක ගෞරවයෙන් යුක්තව පැමුණෙන්නේ නැහැ. හාලෙලුයා. අද ඔබ මේ ස්ථානට ඇවිල්ලා තියෙන්නේ දෙවියන් වහන්සේට ගෞරව කරන්න. එක්කෙනෙක් කාමෙක් කිව්වේ. හාලෙලුයා. ඒක ඔබගේ මනස හරියට තියාගන්න. අපි මෙතනට ඇවිල්ලා තියෙන්නේ කාටද? දෙවියන් වහන්සේට ගෞරව කරන්න. මේක පූජාවක්ද? ඔව්. ස්තුති පූජා, ප්‍රශංසාවේ පූජා, නමස්කාරේ පූජා මේකත් දෙවියන් වහන්සේට අපි කරන පූජාව. හාලෙලුයා. සබත උන්වහන්සේට ඒ ගෞරවය දෙන එකද පූජා. එතකොට උන්වහන්සේගේ වචනය කියන උන්වහන්සේට ගෞරව කරන්නන්ට උන්වහන්සේ ගෞරව කරනවා. දැන් මෙතනින් අපි දකිනවා මට ගෞරව කරන මනුෂ්‍යයට මම ගෞරව කරනවා. මාව අගෞරවයට පාත් කරන මනුෂ්‍යයා මම නීචෙක් කොට සලකනු ලබනවා. හාලෙලුයා. මම විශ්වාස කරනවා ඔබ ස්වාමීන් වහන්සේගේ ගෞරවය කියලා හැම කෙනෙක්. ඔබ ස්වාමීන් වහන්සේගේ ගෞරවය. පෙනෙන්නේ නැති දෙවියන් වහන්සේට ගෞරව කරන්න ඉස්සෙල්ලා පෙනෙන මනුෂ්‍යයට ගෞරව කරන්න. ආමෙන් කියමුද? ආමෙන්. පෙනෙන දෙවියන් වහන්සේගේ සෙනඟ අනිත් අයට ගෞරවය. ඒක බයිබලයේ කතා කරන මේ ගෞරවයේ පිළිබඳව දෙවියන් වහන්සේ මට ගෞරව කරනවා නම් යමෙක් අගෞරවයට පාත්‍රය කරොත් මට ඒ අගෞරවයට පාත් කරන්නේ මාව නෙමෙයි දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේගේ ගෞරවය දෙවියන් වහන්සේ මාව ගෞරවයට පත් කරා නම් හාලෙලුයා. දෙවියන් වහන්සේ මාව ගෞරවයට පත් කරා නම් ඒ පත් කර දෙවියන් වහන්සේ ඒ දෙවියන් වහන්සේගේ ගෞරවයට පාත් කරපු කෙනා මිනිස්සු අගෞරවයට පත් කරොත් මොකද වෙන්නේ? දෙවියන් වහන්සේ ගෞරවයට පත් කරපු කෙනා හරි. දැන් මම ඔබගෙන් අහන වචනේ තියෙනවා දෙවියන් වහන්සේට සේවය කරන මනුෂ්‍යයට දෙවියන් වහන්සේ ගෞරව කරනවද? හාලෙලුයා. ඒක පොඩි සේවයක් වෙන්න පුළුවන්, ලොකු සේවයක් වෙන්න පුළුවන්. දෙන්නෙක් බලා ගන්න පුළුවන්, තුන් දෙනෙක් බලා ගන්න පුළුවන්. පොඩි සභාවක් වෙන්න පුළුවන්, ලොකු සභාවක් වෙන්න පුළුවන්. ඒ හැම කෙනෙකුටම දෙවියන් වහන්සේ ගෞරව කරනවා. මොකද දෙවියන් වහන්සේට සේවය කරන මනුෂ්‍යයට කවුද ගෞරව කරන්නේ? දෙවියන් වහන්සේ. ඔබ යම් කිසි සේවයක් දෙවියන් වහන්සේට කරනවා නම් ඒකේ ගෞරවය දෙවියන් වහන්සේ ඔබට දෙනවා. ඒක සදාකාලික ගෞරවයක්. ගෞරවය ඔටුනු පළඳවන්න තියෙනවා. එතකොට මේ ගෞරවය අපි ආරක්ෂා කරන්න ඕන. දෙවියන් වහන්සේට අපේ ජීවිතය තුලින් ගෞරවය දෙන්න පුළුවන් කොහොමද? 15 වෙනි පරිච්ඡේදය 8 වෙනි පදය. සුද්ධ යෝහන්. දෙවියන් වහන්සේට අපි කොහොමද ගෞරවය කරන්නේ? කොහොමද අපි අපේ දෙවියන් වහන්සේගේ නාමයේ ගෞරවයට පත් කරන්නේ? ඒ ගෞරවය කොහොමද යන්නේ කියන එක අපි බලන්න යනවා. යෝහන් සුද්ධ යෝහන් පොතේ 15 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි පදයේ විතර අපි අවධානය යොමු කරන්න යනවා. මාගේ පියාණන් වහන්සේට ගෞරවය ලැබෙන්නේ නුඹලා විසින් බොහෝ පළ දැරීමෙන්ය. මෙසේ නුඹලා මාගේ ගෝලයෝ වන්නෝය. ආමෙන්. මාගේ පියාණන් වහන්සේට ගෞරවය ලැබෙන්නේ නුඹලා විසින් බොහෝ පළ දැරීමෙන්ය. මෙසේ ඔබ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ගෝලයන් බවට පත්.
හාලෙලුයා. දැන් ඔයාලගේ ජීවිතය ගැන ඔබ ගැන සතුටටපත් වෙන්න පුළුවන් කාරණයක් ඔබගේ හෘද සාක්ෂිය තුල තිබෙනවද? ඔබට සතුට වෙන්න පුළුවන්ද? ඔයාගේ ජීවිතේ ඵලදාවක් තිබෙනවද? ඔබගේ ජීවිතය ආධ්‍යාත්මිකව වර්ධනය වෙලා තිබෙනවද? ජේසුස් වහන්සේ එන දවසේ එදා මිහිතලේ ඉද්දී උන්වහන්සේ අත්තික්ක ගහ දැක්කා වගේ ඔබවත් එන දවසේ දකිද්දී ඵලවලින් පිරීලා තියෙන්න ඕන. හාලෙලුයා. උන්වහන්සේ ඔබ දිහා බලද්දී ඵලවලින් පිරීලා තිබෙන්න ඕන. මොකක්ද ඒ ඵලය? ඔබ දෙවියන් වහන්සේගේ ප්‍රේමයේ නැමැති ඵලවලින් පිරීලා තිබෙන්න ඕන. ආත්මයන් වහන්සේගේ ඵලවලින් පිරීලා තියෙන්න ඕන. සුද්ධාත්මයන් වහන්සේගේ ඵලවලින් පිරීලා තියෙන්න ඕන. ඵල දැරීමට ලක්වන්නා වූ ගහ ඵල දරන්නත් ඕන, ඵල පවතින්නත් ඕන. බයිබලයේ කතා කරනවා ඒ තුලින් මොකක්ද වෙන්නේ? මෙසේ මාගේ පියාණන් වහන්සේ. හාලෙලුයා. පියාණන් වහන්සේ ගෞරවයට පාත්‍ර වෙන්නේ මොකෙන්ද? ඔයාලගේ ඵල දැරීමෙන්. ඔයාලගේ ජීවිතේ ඵල දැරීමෙන්. ඒක දකිද්දී දෙවියන් වහන්සේ මොකද්ද කරන්නේ? ඔයාලා ඵල වලින් පිරලා තියෙනවා. ගැලවීම ලැබපු දාපටන් අද දක්වා ඒ ඵල වර්ධනය වෙලා තියෙනවා දක්වා. ප්‍රේමයේ වර්ධනය වීමක් වෙලා තියෙනවා. විශ්වාසවන්තකමේ ඵලය තියෙනවා. දැන් බලන්න මෙතන කතා කරනවා මාගේ පියාණන් වහන්සේට ගෞරවය ලැබෙන්නේ නුඹලා විසින් බොහෝ ඵල දැරීමෙන්. මෙතන කතා කරනවා බොහෝ ඵල දැරීමට. දෙවියන් වහන්සේට කියනවාද මාව පවිත්‍ර කරන්න, මාව ඵලතරන්න සලසන්න, මාව පවිත්‍ර කරන්න, මාව ශුද්ධ කරන්න, මාව පවිත්‍ර කරන්න. ඵල දරන අය උන්වහන්සේ පවිත්‍ර කරනවා. පවිත්‍රකම ඉල්ලන්නේ. උන්වහන්සේගේ රුධිරයේ පවිත්‍රකම ඉල්ලන්නේ. වචනේ පවිත්‍රකම ඉල්ලන්නේ. ආත්මය උන්වහන්සේගේ ආත්මයෙන් අපව පවිත්‍ර කරන්න ඉඩාරින්න. ඉල්ලන්නේ ඇයි? ඒ පවිත්‍රකම අපි ඉල්ලන්නේ. පවිත්‍ර කරන්න මාව ශුද්ධ කරන්න. මොනවටද පවිත්‍ර කරන්නේ, ශුද්ධ කරන්නේ? ඒකට ඵලදාවක් ලැබෙන්නේ. ඇයි ගහක් පවිත්‍ර කරන්නේ? ඇයි ගහේ අතු කපන්නේ වාරෙන් වාරයට? ඒක ඊළඟ වසරේදී හොඳ අස්වැන්නක් ලබා ගන්න. ගොවියාගේ පරමාර්ථය ඒකයි. පියාණන් වහන්සේගේ පරමාර්ථය ඒකයි. ඒ වගේ තමයි දෙවියන් වහන්සේ අපෙගුණු බලාපොරොත්තු වෙනවා ඵල දැරීම. ඵල දැරීමකට. මොකද ඊශ්‍රායල් ජාතිය උන්වහන්සේ තෝරාගත්තු අය ඵල දැරීමට ලක්ුනේ නැති නිසා උන්වහන්සේ අපිට මේ ගැලවීම දීලා අපිව ඵල දැරීමට ලක් කරන්නේ. අපිව බලනවා ස්වාමීන් වහන්සේ මේ ගහ තවත් පොහොර දාලා බලනවා ඊළඟ වසරේදීවත් මේක වර්ධනය වෙලා එයි කියලා. හාලෙලුයා. දැන් අපි ස්වාමීන් වහන්සේ ඉදිරියේ මේ වර්ධනය උන්වහන්සේගෙන් ඉල්ලන්න ඕන. දේව වචනේ කියන්නේ මොකද්ද? බොහෝ ඵල දැරීමෙන් මාගේ පියාණන් වහන්සේට ගෞරවය. ඵලදාව තුල අපේ ආධ්‍යාත්මික අතුලාන්තරයේ වර්ධනය වෙද්දී ඒක තුල මොකද වෙන්නේ? ගෞරවය. මම ඉවසීමෙන් ඉද්දී දෙවියන් වහන්සේ ගෞරවයටපත් කරනවා. මම ශුද්ධකමෙන් ඉද්දී දෙවියන් වහන්සේ ගෞරවයටපත් කරනවා. මම විශ්වාසකමෙන් ඉද්දී දෙවියන් වහන්සේ ගෞරවයටපත් කරනවා. මම ප්‍රේමයෙන් පිරීලා ඉද්දී දෙවියන් වහන්සේ ගෞරවයටපත් කරනවා. හාලෙලුයා. මම යහපත්කමෙන් පිරීලා ඉද්දී ස්වාමීන් වහන්සේ ගෞරවයටපත් වෙනවා. හාලෙලුයා. මම මෘදුකමෙන් ඉද්දී දෙවියන් වහන්සේ ගෞරවයටපත් වෙනවා. මම ඒ වගේම ධර්මිෂ්ඨකමේ ඵල උපදවද්දී දෙවියන් වහන්සේ ගෞරවයටපත් වෙනවා. එතකොට ඔබගේ අතුලාන්තරයේ තිබෙනා වෙනස් වීම දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන ගෞරවයටපත් වෙනවා. හාලෙලුයා. මම ඉවසීමෙන් ඉද්දී හාලෙලුයා සුද්ධවන්ත ලෙසෙද්දී දෙවියන් වහන්සේ ගෞරවයටපත් වෙන ඵලදාව. ඔබ දිහා බලන්නේ මොකද්ද? දෙවියන් වහන්සේ ගෞරවයටපත් වෙන්න තිබිය යුතු ඵලදාව, ඵල දැරීමක්, වෙනස් වීමක් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙනවා. එතකොට මේක මොකද්ද? බයිබලයේ කතා කරන ලබන්නේ ගෞරවය. හරි, මේවා සිද්ධ වුණේ නැත්නම් මොකද්ද වෙන්නේ අපේ ජීවිතය තුළ? අගෞරවයටපත්. ඔයා කැමතිද වාගේ තාත්තව අගෞරවයටපත් කරන්න? ඔයා කැමතිද වාගේ තාත්තව අගෞරවයටපත් කරන්න? ස්වර්ගික සදාකාලික දෙවියන් වහන්සේ අගෞරවයටපත්. අපි කවුරුත් කැමති නැහැ දෙවියන් වහන්සේ අගෞරවයටපත්. හalleluya. එතකොට දෙවියන් වහන්සේගේ ගෞරවය අපේ වෙතට ලැබෙනවා. හැබැයි අපි සොයන මේ ගෞරවය නැති වෙන්නේ නැති ගෞරවයක්. හalleluya. ඊළඟට අපි බලන්න යනවා කොහොමද සභාවේ සහෝදරයන්ට ගෞරවය උසවන්නේ. සභාවේ ඉන්න සහෝදර සහෝදරයන් අතරේ තිබෙන ඒ ගෞරවය අපි කොහොමද දෙවියන් වහන්සේ ඉදිරියේ ගෞරවය දෙන්නේ. 12 වෙනි පරිච්ඡේදයේ රෝම පොතේ 12:10 වෙනි පදය. රෝම පොතේ
12 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදයේ විතර අපේ අවධානය යොමු කරන්න යනවා. 12 10 වෙනි පදය. හාලෙලූයා. හාලෙලූයා. අපි කියමු බලන්න. සහෝදර ප්‍රේමයෙන් එක එකාට ස්නේහය වන්න. ගෞරවයෙන් තම තමාට වඩා අනිත් අය උතුම් කොට සලකන්න. හාලෙලූයා. මොකද්ද කතා කරනු ලබන්නේ? සහෝදරයන්ට ප්‍රේම කර එකිනෙකට ප්‍රේම කරන්න කියන්නේ ඒක ඵලයක්. ඒක ඵලයක්, ආත්මික ඵලයක්. ප්‍රේම කරන්න කියන්නේ ඒක ආත්මික ඵලයක්. ගෞරවයෙන් තමාට වඩා අනිත් අය උතුම් කොට සලකන්න. හාලෙලූයා. අනිත් අය උතුම් කොට සලකන්න. මොකද්ද? ඒ අයට දිය යුතු ගෞරවය. බයිබලේ කතා කරනවා එකිනෙක කෙනාට දිය යුතු ගෞරවය. මෙතන කතා කරනවා ස්වාමීන් වහන්සේ තවත් වචනයක් කතා කරනවා එකිනෙක කෙනාට සුදුසු ගෞරවය. නිස්සා කියන වචනේ භාවිතා කරලා තියෙන අලුත් යුසිමේ ඒ සුදුසු කෙනාට දිය යුතු ඒ ගෞරවය දෙන්න කියලා. හාලෙලූයා. එතකොට එකිනෙක සහෝදරය කියලා කතා කරන්නේ බයිබලේ තියෙන වටිනා වචනය. සහෝදරයෙක් විදිහට දකින්න, සහෝදරියක් විදිහට දකින්න, දෙමව්පියන් විදිහට දකින්න. මේ දැකලා ඒ ගෞරවය, ඒ කියන්නේ සහෝදරයෙක් කියලා ප්‍රකාශ කළොත් ඔබ සහෝදරයෙක් වගේ පිළිගන්න, සහෝදරියක් වගේ පිළිගන්න. හාලෙලූයා. හාලෙලූයා කියමුද? එකිනෙක කෙනාට ගෞරව කරනවා. කවුරු අරයා කළුයි, මෙයා සුදුයි, යා මේ විදියයි, අරයා මේ විදියයි නෙමෙයි. දෙවියන් වහන්සේගේ ස්වරූපය, දෙවියන් වහන්සේගේ සමානත්වය ලෙස ඒ ඇයට දී යුතුයි ගෞරවයටපත් කරා. හාලෙලූයා. ඔබ යම් දෙවියන් වහන්සේ ගෞරවයටපත් කරන සහෝදරයෙක්ට යම් අගෞරවයේ පාත්‍ර වෙන වචනයක් ප්‍රකාශ කළොත් ඔබ දෙවියන් වහන්සේ ඉදිරියේ ගෞරවයටපත් වෙන්නේ යයිද? ක්වෙස්චන් මාක්. හාලෙලූයා. හාලෙලූයා. එතකොට අපි දකිනවා සහෝදර සමාගමට ප්‍රේම කරන්නේ එකිනෙකා ගෞරවයෙන් තමාට වැඩිය තව කෙනෙක් උතුම් කොට සලකන. හොඳ හෘද සාක්ෂියක්, ආත්මික හෘද සාක්ෂියක්, හොඳ ආත්මයක් තියෙන කෙනෙක් තමා නෙමේ තව කෙනෙක් උතුම් කොට සලකන්න පුළුවන්කම තියෙනවා. හාලෙලූයා. තමාට වැඩිය තව අය උතුම් කොට සලකන. හාලෙලූයා. මට වැඩිය මම හිතන්න ඕන මෙතන ඉන්න හැම කෙනෙක්ම දෙවියන් වහන්සේ උසස් කොට තබා තිබෙන අය. හාලෙලූයා. මාව නෙමෙයි. මම මාව වර්ණනා කරන්නේ නැහැ. හාලෙලූයා. මම මාව ප්‍රශංසාවට ලක් කරන්නේ නැහැ. හාලෙලූයා. නමුත් දෙවියන් වහන්සේ කරපු දේවල් ප්‍රශංසාවට ලක් කරනවා. හාලෙලූයා. එතකොට තවත් කෙනෙක් උතුම් කොට සලකන්න පුළුවන් ආත්මයක් තියෙනවා. බයිබලයේ කියනවා මේක සභාවේ තුල තිබෙන ඇවිල්ලා සංස්කෘතිය. සභාවේ තුල තිබෙන සංස්කෘතිය තව කෙනෙක් උතුම් කොට සලකන. සහෝදර සමාන. වැඩිහිටියෙක්ව බයිබලයේ කියන්නේ තිමෝති පොතේ කතා කරනවානේ අම්මා කෙනෙක්ට අම්මා කෙනෙක් විදියට සලකන. තාත්තා කෙනෙක්ට තාත්තා කෙනෙක් විදියට සලකන. සහෝදරියක්ට සහෝදරයෙක් විදියට, සහෝදරයෙක්ට සහෝදරයෙක් විදියට සලකන. හාලෙලූයා. දැන් ඔයාලගේ මල්ලිලා නංගිලා ඉන්නවා නම් මොකද්ද කරන්නේ? මට දැන් මේ හැම කෙනෙක්ම මගේ දරුවා වගේ තමයි මම හිතන්නේ. දරුවා අනිත් අයත් මගේ දරුවා වගේ විදියට තමයි මම හිතන්නේ. එක හා සමානව හිතීමක්. හාලෙලූයා. එහෙනම් මම ස්වාමීන් වහන්සේ ඉදිරියේ මේ දරුවන් දෙවියන් වහන්සේට ගෞරවයක් දෙන පිණිස වඩන්න ඕන. වර්ධනය කරන පිණිස ගේන්න ඕන. හාලෙලූයා. සභාවේ දෙවියන් වහන්සේගේ ගෞරවය ආරක්ෂා කරන්න. හැබැයි සැබෑව දේවදාසෙක් මනුෂ්‍යයන්ගේ ගෞරවය බලාපොරොත්තු වෙන්නේ නැහැ. හාලෙලූයා. ගෞරවයක් නැති වෙන ගෞරවයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේගේ දාසෙක්, දේවදරුවෝ දේව ගෞරවය සොයන නැතිලෝ. හාලෙලූයා. අපි යම් තව පොඩි වචන කීපයක් බලන්න. හොඳ වචන ටිකක් කියනවා හිත උපදේශ පොතට අපි නැවතත් 25-28ට කියමු බලන්න. බොහෝ මීපැණි කෑම හොඳ නැත. එමෙන්ම මනුෂ්‍යයන්ට තමුන්ගේම ගෞරවය සෙවීම ගෞරවයක් නොවේ. උනාට වැඩිය මීපැණි කන්න යන්න එපා. මීපැණි ගැන නෙමෙයි තන කතා කරන්නේ. මීපැණි හරහා කතා කරනවා උනාට වැඩිය ගෞරව හොයන්න එපා කියලා. හාලෙලූයා. උනාට වැඩිය ගෞරවයක් මේ හොයන්න යන්න එපා. දැන්
බයිබලයේ ඉතින් මේ පැණි කියන්නේ බයිබලයේ පුරාවටම ගොඩක් තැන්වල කතා කරන ස්ථානයක් හොඳ ප්‍රතිශක්තිකරණයක්. අපේ ශරීරයට අවශ්‍ය දෙයක්. ඒකේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය වඩා වර්ධනය වෙනවා. හාලෙලුයා. ඒ හින්දා මේ දවසකට පොඩි මේ පැණි හන්දක් කෑවට කමක් නැහැ. හාලෙලුයා. මේ කාලේදී ඒක ලබා ගන්න වසංගත තත්ත්වය නිසා. ශක්තිවත් වෙලා මේ පැණි. පොල් පැණි නෙමෙයි මේ පැණි. හාලෙලුයා. දැන් ගෞරවය තමාගේ ගෞරවය ඕනකට වැඩි හොයන්න යන්නත් එපා කියලා. මට ගෞරවය කරයිද? පළවෙනි දේ දේව ගෞරවය, සෙකන්ඩ් මනුෂ්‍යයාගේ ගෞරවය. තර්ඩ් ගැන මම කතා කරන්න කැමති නැහැ. සාතන් ගැන කතා කරන්න කැමති නැහැ. ඒ නිසා පළවෙනි ගෞරවය දෙවියන් වහන්සේගේ. අපි ඕනකට වැඩි ගෞරවය ගන්නත් හොඳයි කියලා බයිබලයේ කතා කරනවා. ඒ කියන්නේ අර මධ්‍යස්ථව පිළිපදව කතා කරන ඒ වචනේ. හalleluya. ඒ සමහරගේ ගෞරවය වල ආරක්ෂා කරනවා. ඔව් ආරක්ෂා කරනවා. දෙවියන් වහන්සේ දුන්නු ගෞරවය වල ආරක්ෂා කරනවා. හalleluya. අගෞරවයට පත් වෙන්න යන්න එපා. දෙවියන් වහන්සේ වල ගෞරවයට පත් කරනවා කියන එක වටින වචනයක්. යේසුස් වහන්සේ මේ තලයේදී ඒක ලැබුවා. දේවහඬින් ඒක ලැබුවා. ඉහළ සිට ඒක ලැබුවා. යේසුස් වහන්සේ. ඉතින් දැන් පියාණන් වහන්සේගේ දකුණු පැත්තේ උන්වහන්සේ වැඩ සිටින ඒ ගෞරවයත් එක්ක. ආමෙන්. ඒ ගෞරවයත් එක්ක වැඩ සිටිනවා. ඒ නිසා අපි දෙවියන් වහන්සේගේ වචනේ තුල අපි ඉගෙන ගත්තේ දෙවියන් වහන්සේට දිය යුතු ගෞරවය දෙවියන් වහන්සේට දෙන්න ඕන. මනුෂ්‍යයට දිය යුතු ගෞරවය මනුෂ්‍යයට දෙන්න ඕන. අපි වැඩ කරන ස්ථාන තුල එම්ප්ලොයිට දිය යුතු ගෞරවය දෙන්න ඕන. භාර්යාව පුරුෂයා අතරේ තිබෙන ගෞරවය අද කෙටියෙන් කතා කරලා පුරුෂයාට දිය යුතු ගෞරවය පුරුෂයාට දෙන්න ඕන. භාර්යාවට දිය යුතු ගෞරවය භාර්යාවට. ඔබගේ පුරුෂයාවත් ඔබගේ භාර්යාවත් අගෞරවයට පාත්‍ර වෙන විදිහට කතා කරන්න එපා අන්න ඒ විදිහට. හalleluya. හalleluya. යමක් තියෙනවා නම් ප්‍රයිවට් කතා කරන්න. හalleluya. යමක් තියෙනවා නම් බයිබලයේ ඒවනේ ඒ ලස්සන ප්‍රතිපත්ති අපිට තියෙනවා. මේක වටිනවා මේක හොඳ දෙයක්. මේ බයිබලයේ කියන්නේ තනියම කතා කරන්නේ. මොනවාරි දෙයක් තියෙනවා නම් කාත් එක්කවත් කියන්න එපා. තනියම කතා කරන්න. පුරුෂයව තනියම කතා කරන්න. අවබෝධ කරලා දෙන්න පුළුවන් තැනක ඔයාලා ඉන්න ඕනේ. එයාව අගෞරවයට පාත් කරනවා කියන්නේ ස්වාමීන් වහන්සේ අගෞරවයට පාත් කරනවා. එයාට දිය යුතු ගෞරවයක් ස්වාමීන් වහන්සේ දෙනවා. භාර්යාවටත් ඒ ගෞරවය තියෙනවා. භාර්යාවටත් දිය යුතු ඒ ගෞරවය භාර්යාවට දෙනවා. හalleluya. ප්‍රධාන හේතු තමයි ඒ වගේ අගෞරවයට පාත් වෙන විදියට ඔබ වැඩ කරන්න ඕනේ. මනුෂ්‍යයන් ඉදිරියේ කතා කරන්න ප්‍රවේශම් වෙන්න ඕනේ. කවුරු ඉදිරියේද? මනුෂ්‍යයන්. දෙවියන් වහන්සේ ඉදිරියේ ගහගත්තත් කමක් නැහැ. ඔයාලා ගහගත්තත් කමක් නැහැ දෙවියන් වහන්සේ ඉදිරියේ. මොකද දෙවියන් වහන්සේගෙන් විසඳ ගන්න පුළුවන් දෙයක්. මනුස්සයෙමනේ. කැලෙන්න ඉන්ටර්නෙට්. හalleluya. ඒටත් වැඩි ඒ ජාලේ බලවත්. හalleluya. හalleluya. ඒ කියන්නේ සැබෑ මේ මනුෂ්‍යයන්ට දෙවියන් වහන්සේත් එක්ක දෙයක් බේර ගන්න පුළුවන්. මනුෂ්‍යව හරි පාරයි. බයිබලයේ කියනවා එයාගෙන් පෙරවේසම් වෙන්න කියලා. කාගෙන්ද? මනුෂ්‍යයෙක්ගෙන් පෙරවේසම් වෙන්නත් කියලා කිව්වා. හalleluya. එහෙනම් අද ඉතින් පොඩ්ඩක් කතා කරද්දී නේද මොකද 1 2 3 වෙලා යනවා 3 4 වෙලා යනවා. එන විදියට එන්නේ නැහැ. හalleluya. හalleluya. දැන් කුණාටුවක් එනවා කිව්වොත් ඒ කුණාටුවක් එනවා ඊට පස්සේ දෙවෙනි එක්කෙනා කතා කරන්නේ ගෙවල් 1000ක් විතර යනවා කියලා තියෙනවා. තුන්වෙනි එක්කෙනා කතා කරනවා භූමිකම්පාවක් එක්ක එනවා කියලා. හතරවෙනි එක්කෙනා කතා කරනවා මෙතනින් එහාට කිලෝමීටර් ගාණක් ගෙවල් අතහැරලා යන්න කියලා. ඒ වගේ තමයි. හalleluya. ඒ නිසා රෙක්ස්පර්ට් කරන්න රෙක්ස්පර්ට් කම තුල ගොඩක් දේවල් සිද්ධ වෙනවා. හරි ඊළඟ එක තමයි යේසුස් වහන්සේ නාසරෙත් වල එයාට බොහෝ දේවල් කරන්න බැරි වුණේ මොකක්ද දන්නවද? එයා ගෞරවයට පාත්. බොහෝ හාස්කම් කරන්න බැරි වුණා. බොහෝ දේවල් සිද්ධ කරන්න බැරි වුණා. ඇයි? මේ වඩුවගේ පුතා නෙවෙයිද? අපි දන්නේ නැද්ද යෝසප්ගේ පුතා? ආ? කියලා අගෞරවයට පාත් කරා. හalleluya. එතකොට නාසරෙත් වල එහෙම දෙයක් කරන්න බැරිුනේ ඇයි? අගෞරවයට පාත්. හalleluya. මොන දේ කරත් මොනවද කරත් අද ගොඩක් දේවල් මිනිස්සු
දැකලා අහලා නෙමෙයි මේ ඇස් දෙකට දැකලා නෙමෙයි කතා කරන්නේ. නොදක. තවත් කෙනෙක් කියපු දෙයක් තමයි කතා කරන්නේ ගොඩක්. හalleluya. මිනිස්සෙක්ව ආශ්‍රය කරන්නේ නැතුව මුකුත් කියන්න එපා කාටවත්. හalleluya කියමු. ආශ්‍රය කරන්නේ නැතුව මුකුත් කියන්න එපා. නොදක මුකුත් කියන්න යන්න එපා. යේසුස් වහන්සේ ආශ්‍රය කරලා බලන්න. එයා කොයි වගේ කෙනෙක්ද කියලා. උන්වහන්සේ සුව ගෞරවය ආරක්ෂා කරනවා කියන්නේ. උන්වහන්සේට දීර්ඝ ගෞරවය. හalleluya. දෙවියන් වහන්සේට ඕන සම්පූර්ණ පූජාවක්ද භාගෙට? කී දෙනෙක් දන්නවා සම්පූර්ණ පූජාවක් කියන්නේ? පූජාව. ඔබ ගෞරව කරන්න දෙන්නේ දෙවියන් වහන්සේ. නමස්කාරයේදී අපි මොකද්ද කරන්නේ? දෙවියන් වහන්සේව ගෞරවයට පත්. දැන් කීයටද පටන් ගන්න? කීයටද පටන් ගන්න කියලා? කීයටද පටන් ගන්න පුතා? හා? කීයටද පටන් ගන්න? හා? 9 ඉඳන් අපි දැන් ටිකක් අඩුවෙන් යන්නේ. 9 ඉඳන් කීයද? 9 හරි. ඔයා 9 මාර්ට ඇවිල්ලා පූජාව ඔප්පු කරත් මොකද වෙන්නේ? ඒක හalleluya. මම පූජාව ඔප්පු කරන්න ගියේ නෑ. මම එකපාරට ඇවිල්ලා පූජාවට එන්නේ නැහැ. මම පැය එකමාරක්වත් අඩුම ගානේ ඉන්නවා. වචනෙත් එක්ක ඉඳලා තමයි මම එන්නේ. අඩුම පැය එකමාර. ඒට කලින් සූදානම් වෙලා ඉන්නවා. නමුත් අනිවාර්යෙන් පාන්දර මේ පැය ගානේ ඉන්නවා. නැකිట్లా යන්නේ එතනට. එතකොට ඒක දීලා බලන්න ඒ ගෞරවය. මට සේවය ආරම්භ කරද්දී මට 7ට ඔප්පු කරන්න තියෙන පූජාව මම 6ට තමයි ස්ථාන කියන්නේ. 6 ඉඳන් 7 වෙනකම් ඔක්කොම ලෑස්ති කරලා යාඥාවෙන් ඉන්නේ. එන අයත් යාඥා කරේ. අධ්‍යක්ෂක දේවල් දෙවියන් වහන්සේට ඒ ගෞරවය අපි දෙවියන් වහන්සේට නමස්කාර කරන්න ඉන්නේ. මෙතෙන්ට එන්නේ ඇයි? සභාවට එන්නේ ඇයි කියලා කියන්නේ? සභාවට එන්නේ ඇයි? එකක් කියන්නේ. සභාවට එන්නේ ඇයි? දෙවියන් වහන්සේ අපි සත්‍යයක් ආශිර්වාදයෙන් භුක්ති දලා පළවෙනි එක උන්වහන්සේට නමස්කාර කරනවා. පළමුවෙන්ම අපි කරන්නේ දෙවියන් වහන්සේට දිය යුතු ස්තුතිය ප්‍රශංසාව නමස්කාරය දේ වචනේ ඉගෙන ගන්න දෙවියන් වහන්සේ පිළිබඳ දේවල් දැනගන්න. සභාවට එන්නේ ඒකද? ආමෙන් කියමුද? වෙන දෙයකට නෙමෙයි සභාවට. වෙනත් කාරණා සභාවේ කරන්න එපා. සභාවට එන්නේ ඒකයි. අපි එන්නේ දෙවියන් වහන්සේ පිළිබඳව දැන. ඒක උපරිම කරන්න. අරයා මොනවද ඇදලා තියෙන්නේ? මෙයා මොනවද ඇදලා තියෙන්නේ? ඒකේ අනේ අරයා මෙච්චර ඇදගෙන ඉන්නවා. මෙයා මෙතන. ඔයාලා වේකටද කැදෙන්නේ? මෙතනට හෙලිවැල්ලෙන් ආවත් මිනිස්සු මට ප්‍රශ්නයක් නැහැ. හalleluya. මොකද මන් දකින්නේ ඒක ආත්මික විදියට. මොකද ඉස්සෙල්ලාම හෙලිවැල්ලෙන් තමයි මැව්වේ. අර මාංශය ඇසරුණට පස්සේ තමයි මේ ඇස් ලොකු කරගන්නේ. හalleluya. මේක ආත්මික ඇස්යල්ල. දෙවියන් වහන්සේලව ටච් කරයි මගේ ඒකයි. මගේ විශ්වාසය තියෙන්නේ එයාලව ස්පර්ශ කරලා දෙවියන් වහන්සේ කතා කරලා වෙනස් කරන්න. ආමෙන් කියමුද? මම වෙනස් කරන්න යන්නේ නැහැ. කතා කරන්න මේ ඒකනේ මේ වචනේ දෙන්නේ. වචනේ ටයිම් එකට ආවා දෙවියන් වහන්සේ මේකයි කියන්නේ මේ විදිහට එන්න. කන් ඇති අය අහන්න නැති අය අහන්න එපා. හalleluya. කන් ඇති අය හalleluya. සංවර වැඳගෙන ඒකේ දෙවියන් වහන්සේගේ කැමැත්ත. ඉතින් ඇමරිකාවේ ගියොත් ඔයාලට සේවය කරන්න හම්බෙන්නේ නැති අය. ඇයි මෙහෙමනේ ඇදගෙන? ඉතින් අපි ඇමරිකාවේ ගිහිල්ලා සේවය කරන්න ඕනේ. යාලත් එක්ක නටනවාට තමයි සේවය කරන්නේ. අප්‍රිකාවේ පිට පැටිය. ඉතින් එක එක අය විදියට එක විදියට නේ පාවුලුතුමා ග්‍රීක වරුන් අතරේ ග්‍රීක් එක හැටියට තියා හේබ්‍රෝ වගේ හැටියට හේබ්‍රෝන් අතරේ ව්‍යවස්ථාව දන්නේ නැති අය ව්‍යවස්ථාව දන්නේ නැති එක්කෙනෙක් වගේ හිටියා. ඇයි? ගොඩක් අයව දිනාගන්න. එයාගේ පරමාර්ථය. ඉතින් සදේව අභිමුඛත්වයටදී අපි ඒක පිළිවෙල වෙලා හොඳටම හalleluya කියමුද? මං කියන්නේ දහනවා නේද? ආ? ෆෝන් එක වහන්න. වෙලා දෙවියන් වහන්සේ වන්දනා කරද්දී වහන්න. ඒ ටයිම් එක ඔෆ් කරලා දෙවියන් වහන්සේට දිය යුතු වෙලාව දෙන්න. හalleluya.
ඒ ටයිම් එක දෙන්න. සම්පූර්ණ පූජාව ඔප්පු කරද්දී මොකද දෙවියන් වහන්සේට ඒකේ ගෞරවය ඔයා ගෞරවයට ඔසවන්නද? හරි. අපි දැන් මොකද්ද කරන්නේ? එක්කින් එක්කිනාට දී සහෝදරයට සහෝදරියට දී යුතු ගෞරවය දෙවියන් වහන්සේ අපි ගෞරවයට පත් කරන්නේ. හාලෙලුයා. අපි අගෞරව වෙන විදියට ජීවත් වෙන්න හොඳ නැහැ. හාලෙලුයා. දෙවියන් වහන්සේ පැහැදිලි ලෙස කතා කරන්නේ උන්වහන්සේගේ නාමයේ ගෞරවයට පත් කරන විදියට අපි හැමතැනම. හාලෙලුයා. ඔබ පාසලේදී ළමයි දෙවියන් වහන්සේ ගෞරවයට පත් කරන විදියට හිටියානම් ඔබ ඔය පාසලේ ගෞරවයට පත් කරා. අගෞරවයට පත් වෙන විදියට හිටියානම් ඔබත් අගෞරවයට පත්. හාලෙලුයා. ඒ නිසා අපි ස්වාමීන් වහන්සේට නැගිටලා කියමු. ස්වාමීන් වහන්සේට දී ගෞරවය දෙන පිණිස ඔබගේ වචනය හරහා අපිට උගන්වපු වචනය ගැන ගීතාවලිය 138 වෙනි පරිච්ඡේදය අපේ ස්වාමීන් වහන්සේට ස්තුති කරනවා.